යාළුවනේ ඉතින් welcome back to my channel. ඉතින් ඔයගොල්ලෝ සාදර සහ ගෞරවයෙන් පිළිගන්නා ඉතින් මගේ YouTube channel එකට. ඉතින් අද මම කතා ගෙන ආවේ ඔයගොල්ලන්ට සුපිරිම සුපිරි විශේෂ වීඩියෝ එකක්. ඉතින් අද ඉතින් මම අද දවසේ මගේ ලයිව් එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 700ක් වැදුනා. ඉතින් ඇත්තටම ඒකට ගිව් අවේ එකක් විදියට මට ඒ වෙලේ දී ගන්න බැරි වුණා. ඉතින් මම ඒකට ගිව් එකක් දෙන්න හිතුවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකට මේ වීඩියෝ එකෙන් ඉතින් ටාගට් එකක් තියෙනවා අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ. මේ වීඩියෝ එකට වීව්ස් 100ක් සහ ලයික් 70ක් වැඩිපුර ගියොත් ඊට පස්සේ ඒ ටික කම්ප්ලීට් වෙන්නත් ඕනේ. හරිද? ඉතින් ඔයගොල්ලෝ ඒකත් එක්ක මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඕනේ. හරිද? ඔයගොල්ලෝගේ ලස්සන කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඉතින් මේ YouTube එකේ, ඒ කියන්නේ මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඕනේ. හරිද? ඉතින් කමෙන්ට් එකක් දාලා ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඔයගොල්ලෝ යාළුවන්ට ෂෙයා කරලා ඊට පස්සේ නැත්තම් ඔයගොල්ලෝගේ තව කාට හරි කියලා ඊට පස්සේ තව ගෙදර ඉන්න කට්ටියට කියලා තව ඉතින් ඔයගොල්ලෝගේ තව Google channels අරවා මේවා තියනවා නැති ඒ වයිනුත් ඇවිල්ලා ඔයගොල්ලන්ට කමෙන්ට් එක ලයික් වැඩිම අරගෙන ඉතින් මම තෝරනවා සති දෙකකින්. හරිද? සති දෙකකින් තෝරනවා කට්ටිය ඉතින්. එතකොට කට්ටිය හොඳටම කාලය ඇති. කට්ටියට හොඳටම කාලය ඇති ඉතින් මේකට ඇත්තටම කරනවා නම් පට්ටම ලේසි එකක්. මොකද එතකොට කට්ටියට සාධාරණයි. අනිත් ඒවා මතක් කරන්න ඕනේ. මේකේ මං තුන් දෙනෙක්ව තෝරනවා. ඉතින් ලයික් වැඩිම කමෙන්ට් තුනක් තෝරනවා. ඉතින් ඒ තුන් දෙනාට මම දෙනවා මම ගානේ වීක් ලයිට් තුනක්. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ තව විශේෂ විශේෂයක් මතක් කරන්න තියෙනවා. ඉතින් මම මේක වීඩියෝ එක අවසානට කියන හැටි වීඩියෝ එක ඉස්සරහට කියන එක මං හිතුවා හොඳයි කියලා. ඉතින් මේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් ලයිව් එක ඔයගොල්ලෝ ලයිව් වල සෙට් වෙනවා නම් අනිවාර්යෙන් මේ එක දිගට දැන් සෙට් වෙලා ඉන්න. මොකද මේ ඉස්සරහට ලයිව් එකේදී ගිව් අවේස් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ කොහොමත් මං සාමාන්‍යයෙන් සැටිස්ෆයි වෙනකම් පොඩ්ඩක් ඒ කියන්නේ ලබන මාසේ, ඒ කියන්නේ ලබන අවුරුද්දේ 2026 කියන ලස්සන අවුරුද්දේදී අපි බලමු. ඒ අවුරුද්දේ මැද්දක වගේ ඉඳන් මම ලයිව් වල ගිව් අවේස් දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ ඒකට මට සපෝට් එකක් දෙන්න ඕන. ඉතින් මේ අනිත් එක තමයි මේ වීඩියෝ එකට වීව්ස් 100ක් යවන්න තියෙන. ඉතින් වීව්ස් 100ක් කියන්න ඔයගොල්ලන්ට nothing. හරි, ලයික් 70ක් වෙන්න ඕන. ඉතින් ඔය 70ට වැඩි වෙන්න ඕනේ. 70ට වැඩි වෙන්න ඕනේ. 70ම නෙමෙයි, 70ට වැඩි වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන් තියෙන්නේ අනිවාර්යෙන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. හරිද? මං ආයෙමත් මේ කියන්නේ මොකද කට්ටියට තේරෙන ටික කට්ටියට වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා මොකද කරන්න ඕනේ? ඒ කමෙන්ට් එකට ඔයාගේ යාළුවාට මේක ෂෙයා කරලා, ෂෙයා කරලා, ෂෙයා කරලා අඩෝ ලයික් කරපන්, ලයික් කරපන් එහෙම කියලා දාලා ඉතින් ඔයගොල්ලන්ට ගිව් එක දිනාගන්න තියෙන. ඉතින් මම ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක කියන්නේ තෝරලා ඒකට මම මැසේජ් එකක් දාන, ඒ කියන්නේ මමත් කමෙන්ට් එකක් දාන නම්බර් එක දාන්න කියලා ඉතින් එහෙම දාලා ඉතින් එහෙම බොරු කෙනෙක්ට මේ වෙන කෙනෙක් ඇවිල්ලා කමෙන්ට් එක දැම්ම පල්ලෙට එහෙම දෙන්නේ නෑ. ඒ මම තෝරන සති දෙකක් ඇතුළත ඒ තෝරන කෙනා අනිවාර්යෙන් එතන කමෙන්ට් එකට වැඩිම ලයික් කරන් තියෙන තුන් දෙනාට මම දාන කමෙන්ට් එකක් දැන් නම්බරේ දාන්න කියලා ඉතින් අන්න එතකොට ඔයගොල්ලෝ ඇලර්ට් එකේ ඉන්න අනිවාර්යෙන් මේ මම කමෙන්ට් එක දානකොට ඉතින් නම්බරේ දාන්න බලන්න ඉතින් කට්ටිය අනිවාර්යෙන් දිගටම මාත් එක්ක සෙට් වෙලා ඉන්න. 1K ගහමු ඉතින් 1K subscribers ලත් ගහමු ඉතින් මේ කට්ටියගේ සපෝට් එක තමයි ඉතින් මට මුලින්ම ඕනේ. ඉතින් ගැම්මට ඉතින් මට මේ වීඩියෝ එකට ලයික් දාන්න, ලයික් දාන්න, ලයික් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඉතින් තවත් කෙනෙක්ට ෂෙයා කරන්න. මොකද තවත් ටොප් අප් කරන්න නැති ඔයාගේ යාළුවෙක්ට අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න. මොකද එයාටත් සපෝට් එකක් වෙන්න පුළුවන් ඉතින් ඉස්සරහට ගිව් අවේ ගැන දැනගන්න ඉතින්. ඉතින් ඔයාගේ නොදන්න යාළුවාට ෂෙයා කරන ගමන් ඉතින් මම මේ වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් මෙච්චර වෙලා වීඩියෝ මේ සෙට් වෙලා හිටපු ඔක්කොටම thank you ඉතින් මේ ඔයගොල්ලෝ ඉතින් ඔක්කොම සෙට් එක සතුටින් පරිස්සමෙන් ඉන්න එහෙනම් කොල්ලෝ අපි ගිහින් එන්නම්. ඉතින් මේ වීඩියෝ බැලුවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින්. එහෙනම් කොල්ලෝ අපි ගිහිල්ලා එන්න..